අයිබන් කොහොමද යමුට අදක නාපු වීඩියෝ එක නම් කොහෙන් පටන්ගෙන කොහෙන් ඉවර කරන්නද කියලා හිතා ගන්න බැරි වීඩියෝ එකක් හේතුව මේකේ ඔඩියෝ එක ගැනත් කතා කරන්න ඕන වීඩියෝ එක ගැන කතා කරන්න ඕන වීඩියෝ එක මේකට දවස් මං හිතන්නේ 14කට වඩා ගියා ෂූට් කරන්න විවිධ ස්ථාන වලට ගිහිල්ලා ඉතින් ඒකින්ද මම හිතුවා සමහර ෂොට්ස් කොහොමද කෙරුණේ කොහෙද ගියේ කොයි විදිහටද ෂූට් කරේ කියලා කියන්න මේ සින්දුව never stop moving මේක කරේ ඇත්තටම ceat ආයතනයෙන් කරේ මේ සින්දුව මේගොල්ලන්ට ඕන වුණා tourism වලට මොන හරි දෙයක් කරන්න හා ඒ කියන්නේ ලංකාවේ හැමතැනම මේගොල්ලෝගේ tyres වලින් මේගොල්ලෝගේ tyres පාවිච්චි කරන වාහන තියෙනවා ඉතින් මේගොල්ලන්ට මේ ඒවා හා ලංකාවේ ලස්සන පෙන්වන්න ඕන මේක ස්පිට රට ආයතන පෙන්වන්න ඕන මේක tourism පැත්තට බාර කරලා වීඩියෝ එකක් කරන්න ඕන වුණා ceat ආයතනය අය කිව්වේ ඒගොල්ලෝගේ ටයර්ස් ලංකාව වටේ පාවිච්චි වෙනවා ඒත් එක්ක මේ වාහන සටල් විදියට වාහන පාවිච්චි කරලා ඒ වගේම මේ ලංකාවේ ලස්සනත් පෙන්වන්න කියලා. ඒගොල්ලන්ට ඕනලා තිබ්බා ඉංග්‍රීසි සින්දුවක් කරන්න මේකට මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් මොකද මීට කලින් ඒගොල්ලෝ කරපු කැම්පේන් එක තමයි මිරිගුව පරදා. මේ වීඩියෝ එක කරපු අවුරුද්දේ කැම්පේන් එක තිබ්බේ never stop moving කියලා. ඉතින් අපි මේ සින්දුව Never stop moving කියලම තමයි අන්තිමට සින්දුවත් කරේ. මේකේ ඔඩියෝ එක ගැන මම මුලින්ම කියන්නම්. මේක මියුසික් කරේ මම. ඊට පස්සේ මේක ලිරික්ස් කරා ආශාන්ති ඩියල්විස්. ඒ වගේම මේ සින්දුව කියන්න මම කල්පනා කරාම ලංකාවේ කෙනෙක් පාවිච්චි කරනවාද කොහොමද කියලා පාවිච්චි කරා. අපි පස්සේ ඊට පස්සේ තීරණය කරා ලංකාවෙන් පිට කෙනෙක් පාවිච්චි කරනවා කියලා. ඉතින් මම පාවිච්චි කරා මේකට මේ සිං කරන්න කේසි බ්‍රැවිස් කියන USA singer. So baby pull me closer in the back seat of your Rover. It was such a pleasure to work with Sachith on this song and to be a part of this video that showcases all the most beautiful places in Sri Lanka. Kesi Bravis ගේ YouTube channel එකත් මම මේකේ description එකේ දානවා. ඒ වගේම මේ අපි කතා කරන video එකේ never stop moving එකේ link එකත් මම මේකේ description එකේම දාන්න බලන්න. video එකේදී අපිට සෑහෙන plan කරන්න වුණා. අපි කොතනින්ද පටන් ගන්න shoot එක, කොහෙටද යන්නේ, කොයි විදිහටද shoot කරන්නේ, මොනවාද අපි පාවිච්චි කරන equipment, අපි මොන වගේ crew එකක්ද මේකට ගෙනියන්නේ, කොහොමද කරන්න කියන එක පාවිච්චි කර මේක කරන්න කොහොමද කියලා අපිට සෑහෙන plan කරන්න වුණා. ඉතින් මේ වගේ video එකකට ලොකු crew එකක් කියලා බෑ. ඒ කියන්නේ දැන් වගේ මේ කියන්නේ මේ video එක අද දවස වෙනකොට කරුණා නම් ඊට වඩා සෑහෙන වෙනස් තා ඊටත් වඩා ගොඩක් හොඳ දේවල් කරන්න තිබ්බා. ඉතින් අපි මේකේ concept එක විදිහට කියන්නේ මේකේ editing technique edit කරන විදිය හැම ඒ කාලේ ගොඩක් පිටරට videos එහෙම තිබ්බා fast cut වෙනවා shots වලට එකකින් එකක් continue වෙන. ඉතින් ලංකාවේ ඒ technique එක ගොඩක් පාවිච්චි කරලා තිබ්බේ නැහැ ඒ වෙනකොට. ඉතින් ඒකින් දා අපි හිතුවා ඒ වගේ editing මේකකට යම් කියලා. ඉතින් ඒ විදිහට අපිට shoot කරගන්න අපි shots ටික plan කරගත්තා. ඉතින් අපි කොහෙන්ද පටන් ගන්න කොහොමද පටන් ගන්න කියලා ලොකු plan එකක් අපිට හදා ගන්නවා. අන්තිමට මම තීරණය කරා මේකේ crew එක විදිහට අපි බොහොම ටික දෙනෙක් එකෙන් දෙතුන් දෙනෙක් ගිහිල්ලා අපිට අතේ ගෙනියන්න පුළුවන් කැමරා ආසා ඒ වගේ equipment වලින් මේ shoot එක කරනවා කියලා. ඉතින් අපි මේකට පාවිච්චි කරා DSLR cameras, Osmo camera එක ඊට පස්සේ GoPro සෝ ඒ වගේ ඒවා තමයි අපි අත්‍තර පාවිච්චි කරන්න උනේ. හේතුව අපි සමහර චූටි තප්පර කිහිපයක shot වලට අපි සෑහෙන දුරක් මේකේ ගිහිල්ලා තියෙනවා. හා අපිට ඒ කියන්නේ සමහර අපි හිතමුනේ කඳු වලට නගින්න උනා ඒ වගේ සමහර දේවල් කරන්න සිද්ධ වුණා මේ shoot එකේ. මොකද ලොකු crew එකක් ගෙනිච්චා නම් අපිට කාලය වියදම ඒ හැම දෙම ගොඩාක් වැඩි වෙන හින්දා අපි අර විදිහට plan කරා. ඊට පස්සේ මාත් එක DOP විදිහට ගියා චමත් හසක. ඉතින් අපි දෙන්නයි තව දෙතුන් දෙනෙක් තමයි අපි මේකට සම්බන්ධ වුණේ මේ වීඩියෝ එක කරන්න. සමහර shots තිබ්බ මේකේ අපි ගිහිල්ලා ඒ වෙලාවේ අහුවෙච්ච දේවල් shoot කරගත්තේ වා තිබ්බා. ඒ වගේම අපි plan කරගෙන shoot කරපු ඒවා ගොඩක් තිබ්බා. ඒ කියන්නේ දැන් මේ shot එක මෙහෙම වුණොත් එහෙම ඊළඟට මොකක්ද අපි ගන්න කියන එක plan කරලා තිබ්බා. ඒ වගේම අපි අහම්බෙන් ගත්ත සමහර shot තිබ්බා. ඒ අහම්බෙන් ගත්තම ඒක continue කරන්න අපි ඊළඟට දාන්න මොකක්ද කියලා plan කරලා ගත්ත shots තිබ්බා. ටිකක් විතර අමාරු shoot එක මොකද හේතුව අපි සෑහෙන එක දිගට travel කරපු එක කරේ මේක. ඒ කියන්නේ අද දවස් ඉවර වෙනකොට අපි ඊළඟ location එකට ගිහිල්ලා තමයි රෑම ඊළඟ location එකට ගිහිල්ලා පොඩි වෙලාවක් ඉඳාගෙන ආයෙත් දෙපාරට
එදාදවසතිීන විඩියෝස්ටික ගන්න විදිර තම අපි පලෑන් කරේ මේක අන්ඩවෝට ශොට්ස ගැක් තියෙනවා අන්ඩවෝට ශොට්ස් ටි අපි ගත්තේ ට්‍රිංකෝල නිලාවේදිගිහිල්ලා ඇතරින් අපි ගියා පිචෙන්නයිලන්ඩ එකට පිජෙන්නයිලන්ඩගේ ගෝපරෝ එකක් අරගෙන මම තමයි පීනගෙන ගිහිල්ලා මේ මෝරුන්ගේ ඒ හරි ඉන්න අපිටත් වඩා ලොකු සයිස් මෝරු ගෝරුන්ගේ පස්සේ කැස් බෑවෙක් හිටියා කැස් බෑවගේ කැස් දෑවා වතුරෙන් උඩට එනවා මේ හුස්ම ගන්න ඒ ෂොට් එක අරගෙන ඉවරලා ඒක සිංක් කරන්න ඕන වුණා තව ෂොට් එක ඊට පස්සේ අපි පාවිච්චි කරපු තවත් ෆොරින් පොඩි ළමෙක් එයා වතුරෙන් උඩට එන ෂොට් එකක් ඒකට මැච් කරන විදිහට අපි ගත්තා ඒක ආරුගම්බේ ෂොට්ස් වගේක් ගත්තා සර්වර්ස් සර්ව් කරන දෙන්නෙක් ඉර බහින වෙලාවක ඒවිලා මුදේම හරි ලස්සනයි මුර්ද කාම් තිබ්බේ ඒක පාවිච්චි කරා එතනින් අපි ගියා කොටියාගලට මොන්රාගල මොන්රාගල කොටියාගලට ගිහිල්ලා මොන එතන මට ඕන වුණා මේ එතන තියෙන අක්කර ගානක් ලොකු ඉරිඟු වතු ඒ ඉරිඟු වතු වලින් ඩ්‍රෝන් ෂොට්ස් ගන්න ඕන වුණා ටොප් ඇංගල් ඒ ටොප් ඇංගල් ෂොට්ස් අරගෙන ඊට පස්සේ එතන තියෙන පාරවල් වල තියෙන ලොකු මඩවලවල් තියෙන්නේ ඒ මඩවලවල් වලින් ඔෆ්රෝඩ් යනවා ජීප් එක යන ෂොට්ස් වලින් ගන්න ඕන ්‍රෝන් එක හැපෙන ජීප් එක මම ්‍රෝන් එක ඔපරේට් කරනකොට ජීප් එක ස්පීඩ් එක ්‍රෝන් එක පිටිපස්සෙන් ස්පීඩ් එකට වැඩි වුණා ඒ ්‍රෝන් එක හැප්පුණා වැටුනේ මඩටමයි ඒ වුණාට මුකුත් උනේ නැහැ අපි ඊට පස්සේ දිගටම ඒ ්‍රෝන් එකව තමයි පාවිච්චි කරේ ඉතින් මේ වීඩියෝ එකට මගේ DJI Phantom 4 Pro එක තමයි යූස් කරපු ්‍රෝන් එක ඊට පස්සේ අපි එතනින් ගියා රිවර්ස්ටන් වලට රිවර්ස්ටන් වල අපි උදේ පාන්දර ඉඳ පායනකොට ගත්තා ෂොට්ස් වගේ අපි පාවිච්චි කරපු මොඩල් අජුල අයියා අජුල යා USA ඉඳන් ලංකාවට ඇවිල්ලා හිටියා ඒ කාලේ ඉතින් මට ඕනේ ඒ වගේ ලුක් එකක් තියෙන පොඩි රෆ් ලුක් එකක් තියෙන කෙනෙක් මොකද මේකේ අර ඔය ටයර්ස් ඒ රෆ් එක තිය ඒක ඒක ඒකට ගැළපෙනම කෙනා කියලා මට හිතුණා ඉතින් එයාට මම කතා කරා එයා එතන ෆොටෝග්‍රාෆර් කෙනෙක් විදිහට පාවිච්චි කරා ඊට පස්සේ එතරත් අපි කොටියගල දිගත් ඩ්‍රෝන් ෂොට් එක මැච් කරන්න රිවර්ස්ටන් වලදී තව ඩ්‍රෝන් ෂොට් එකක් ගත්තා ටොප් ඇංගල් එකක් ජීප් එක උඩ ඒ ජීප් එක හරියට සෙට් තියලා ඊට පස්සේ අපි ගත්තොත් එහෙම අපි පොඩ්ඩක් වීඩියෝස් ටික බලන ගමන් කියන්න ඊට පස්සේ මිරිස්සට ගියා මිරිස්සේ ෂොට්ස් කීපයක් ගත්තා ඊළඟ ඇල්ලේ කෝච්චිය එන ෂොට් එකක් ඊට පස්සේ තව විශේෂ ෂොට්ස් දෙකක් තියෙනවා අපි ෂූට් කරා නේවි ට්‍රිකෝල නේවි බේස් එකේ ෂූට් කරා ඉතින් ඒකේ අපිට ඒ කියන්නේ මේගොල්ලෝ ත්‍රිවිධාමුදාවේ අවශ්‍ය දේ ඒ කියන්නේ ඒවත් පාෂන් වොන් ත්‍රිවිධාමුදාව වැඩි හරියක් වාහනවල මේගොල්ලෝගේ ටයර්ස් තමයි පාවිච්චි වෙන්නේ හා ලංකාව ගැන මෙහෙම කරනකොට ඒක ඕනින්ද ඒක ලොංග රෙප්‍රසෙන්ට් වෙන විදිහටත් වීඩියෝ කරන්න කියලා ඉතින් ට්‍රිකෝල ස්පෙෂල් බෝඩ්ස් ස්කොට්ලන්ඩ් එකේ බෝඩ්ස් වගේ තමයි පාවිච්චි කරන්න කියලා වීඩියෝ කරන්න ඉතින් මේවා හයි ස්පීඩ් බෝඩ්ස් ආර එන්ජින් දෙකක් හයි කරලා තියෙන බෝට්ටු දෙකක් ගියා එකක මම ගියා මම හා චමත් ගියා වීඩියෝ කරන්න අනිත් එකේ ස්පෙෂල් බෝට් ස්කොඩ්රන් එකේ නේවි එකේ අය තමයි ගියේ ඉතින් හොඳම දේ කියන්නේ ට්‍රින්කෝ කැම්ප් එකෙන් එළියට දානකොටම බෝට් එක මුහුද පැත්තට දානකොටම ලොකු තල්මයක් හිටියා එළියට දාද්දී ඉතින් මම බෝට්ටු ඉඳන් ඩ්‍රෝන් එක යවුවා යවල යවල ට්‍රයි කරා තල්මහ හොයාගන්න තල්මහ ඉන්න තැනට බෝට් එක ඩ්‍රෝන් එක යනකොට තල්මහ පේන්නේ නැහැ එයා යටට යනවා ඒක ට්‍රයි කරා සෑහෙන වෙලාවක් තල්මහ ෂූට් කරගන්න එක නේ බෝනස් වගේ ඉන්න ඒ නට තල්මහ අපිට ගන්න උනේ නැහැ ඊට පස්සේ අපි ගියා ඉතින් මේකේ මට ඕනුණා බෝට් එක රවුමක් කරකෙන මේ ෂොට් එකක් ඊට පස්සේ බෝට් එක ස්පීඩ් යන ෂොට් එකක් ඉතින් ඒ බෝට් එකේ ස්පීඩ් එකටම අපේ බෝට් එකේ ස්පීඩ් එක ගියා. එතකොට ඒකට මම පාවිච්චි කරා ඔස්බෝ එක පාවිච්චි කරා හේතුව ෂොට් එක ස්ටේබල් වෙන්න ඕනින්ද ඒ බෝට්ටු යන ස්පීඩ් එකට අපිට හරි අමාරුයි ඒක මේ පුරුදු නැති හින්දා. ඒක එතන තියෙන ස්පීඩ්ම බෝට්ස් ටික එක. ඒක මාර හයියෙන් යනවා. ඒ ස්පෙෂල් බෝට්ස් කොඩ්රන් එකේ අය මතක් කරන්න වෙන්නේ නාවික හමුදාවේදී අය සෑහෙන ලොකු සපෝට් එකක් දුන්නා අපිට ඒ වැඩේ කරන්න. ඒ ස්පෙෂල් බෝට් ස්කොඩ්රන් එකේ බෝට්ටු වල ෂොට්ස් වලින් පස්සේ මම අපි ඊට කලින් ෂූට් කරපු එකකට එන්න කලින් දවසක අපි ෂූට් කරා රත්බලාන එයාපෝට් එකේ හෙලිකොප්ටර් එකක් ෂූට් කරා.
මේකේ එයා ෆෝස් එක රිප්‍රසන්ට් කරන්න ඒක ෂූට් කරනකොට ඒකේ මම කල්පනා කරා අපි හැමදාම කැමරා එක දාලා ෂූට් කරන විදිහට නැතුව අපි වෙන විදිහකට මේක කරානම් හොඳයි කියලා ඊට පස්සේ මම කරේ මේකේ හෙලිකොප්ටර් එකේ තට්ටේ අපේ GoPro එක ගැහුවා හෙලිකොප්ටර් එක හොඳට පේන විදිහට ෆුල් වයිට් දාලා හෙලිකොප්ටර් එක හොඳට පේන විදිහට තට්ටට හයි කරා ඉතින් ඒකේ අර GoPro එකේ මම පාවිච්චි කරපු සක්ෂන් කප් එකේ ඒ තට්ටය ඇලවෙන්නේ පස්සේ එයා ෆෝස් එකෙන් අපිට ඒකට ඒක අලවන විදිහට වෙන ටේප් එකක් පාවිච්චි කරලා ඒක ඇලෙව්වා ඊට පස්සේ ඒක 360 කරකෙන ෂොට් එකක් අපි පාවිච්චි කරා ඊට පස්සේ ඔන්න අපි ආයෝ ට්‍රින්කෝල බෝට්ස් වල ගත්තන් පස්සේ ගියපු තැනට ආවා ට්‍රින්කෝල ආබඩ් කෝ එකට ඉතින් එතන අපිට යුද ටැංකියක් දුන්නා ආමි එක රෙප්‍රසන්ට් කරන්න ඕන හින්දා ඒක යුද ටැංකියක් දුන්නා යුද ටැංකියක් මට ඕන වුණා පොඩ්ඩක් අර නිකාම යනවා ෂූට් කරගන්න ඇතුව ඉතින් මම කල්පනා කරා අර එයා ෆෝස් එකේ අපි හෙලිකොප්ටර් එකේ පාවිච්චි කරපු එකේම කන්ටිනියුේෂන් එකක් මේ යුද ටැංකියට ගත්තම හොඳයි කියලා ඉතින් යුද ටැංකිය ඊට පස්සේ අපි උස එහෙම මැනගෙන තිබ්බා හෙලිකොප්ටර් එකේ තට්ටේ ඉඳන් බිමට තියෙන උස ඒ දිග පළලේ ටික ඔක්කොම අපි එදා හදාගත්ත ඒ මේ මේ මැරලා තියාගත්තා යුද ටැංකිය ඉස්සරහා තුවක්කුවට අර හෙලිකොප්ටර් එකට හයි කරා වගේම GoPro එක හයි කරලා ඉවරලා හෙලිකොප්ටර් එකේ තට්ටේ උස ගන්නට තුවක්කුව ඉස්සුවා ගන්න එක පුළුවන් තරම් උස්සන්න උඩම ගන්න එක පුළුවන් තරම් උඩට උස්සන්න ඊට මේ ගානට පහත් කරලා ඊට පස්සේ වටර් ෆුල් 360 ගම්ම කරකවන්න හරි දැන් හරි සලා එක 360 කරකවලා මේ ෂොට් එක අර කලින් ෂොට් එකේ කන්ටිනියුේෂන් එකක් විදිහට ගත්තා මෙතනදී මට ඩ්‍රෝන් එක යවන්න ඕන වුණා ඩ්‍රෝන් එක එක ෂොට් එකක් ගන්න ඕන යුද්ධ ටැංකියේ අපිට ඩ්‍රෝන් එක එතනදී උස්සන්න බෑ හේතුව අර නෝ ෆ්ලයින් සෝන් එකක් විදිහට ඩ්‍රෝන්ස් වලට මේ එනවා අර වෝඩින් එකක් එනවා ඩ්‍රෝන් එක ඔන් වෙන්නවත් නැහැ එයාපෝට් එකක් ළඟ තියෙනකොට ඉතින් ඔය ප්‍රශ්නේ ආවා රත්මලානේ එයාපෝට් එකෙත් ආවා ට්‍රික්කෝ එයාපෝට් එකෙත් ආවා මොකද මේ ආබඩ් කෝ එක තියෙන ඒ ළඟම තමයි චයින මේ අපෝට් එක තියෙන්නේ ඉතින් ඒකින් අන්තිමට අපිට ඩ්‍රෝන් ෂොට් එකක් හරියට ගන්න උනේ නැහැ ඉතින් ඊට පස්සේ මේකේ ඒ කියන්නේ අපි දවස් 14ක් තිස්සේ විවිධ තැන්වලට ගියා ලංකාවේ ආරුගම්බේ පටන් අරගෙන රිවර්ස්ටන් ගිහිල්ලා ඊට පස්සේ එතනින් ට්‍රින්කෝ ගිහිල්ලා ට්‍රින්කෝලින් සීගිරියට ඇවිල්ලා සීගිරිය ගලත් මේ පිදුරංගල ගල උඩට නැගලා එතනත් ෂූට් කළා ඊට පස්සේ ඇල්ලට ගියා හෝර්න් ප්ලේන්ස් වලට ගියා විරිස් පිටකොටුව නුවරඇලිය ඔහොම ලංකාවේ එක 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 තැන් වලට ගිහිල්ලා විවිධ පොඩි ෂොට්ස් ගත්ත මේකේදී ඇතුළත අපි එක දිගට ට්‍රැවල් කරා මුළු මේකේම ඩ්‍රයිව් කරා මම මේ ඒ දවස් 14ව දවස් 10 වෙනි දවස් විතර වෙනකොට යන්න අමාරුව තත්ත්වයක් ආවා. ඒ කියන්නේ එතකොට මම හිතන්නේ අපි ඇල්ලේ ඉඳන් නුවරඇලියට යනවා රෑ. ඉතින් සෑ එතන ගිහා යන්න අමාරුයි මටත් ඇඟට අමාරුයි. ඊට පස්සේ අපි හෙබුව වැලිබඩ අන්තිමට නැවතුණා. ඊට පස්සේ අපි දවසක් අපි රෙස්ට් කරා. මොකද මේ එච්චරට අපිව එක දිගට ගිහිල්ලා අමාරුයි. මොකද මට මතකයි අපි ආරුගම්බේ ෂූට් එක කොටියගල ඒ ටික ඔක්කොම ඉවර කරලා රෑ එහෙමම ගියා ට්‍රින්කෝ වලට. මේ පාර ගොඩක් දුරයි හා එකේ අලීඩෝ රෑට. ඉතින් ඒ මුළු රෑ මොකද උදේ 9ට අපිට වෙලාව දීලා තිබ්බේ නේවි එකේ බේස් එකේ ඉන්න. ඉතින් ඒක හින්දා ඒ ටයිම් එක මැච් කරගන්න අපි රෑම ගියා. ඉතින් හරි අමාරු ඒ ෂූට් එකේ. ඉතින් ඒ වගේ ගොඩක් වෙලාවට අපි වාහනේම තමයි හිටියේ. මේ හේතුව අපිට ඒ ටයිම් එක මැච් කරගන්න ඕන මේක ඉවර කරගන්න ඕන. ඉතින් මේ වීඩියෝ එක හැදුනේ ඔහොම තමයි. මේක හදලා ඉවර වෙලා මේකේ මතක් කරන්න ඕනේ දිදුෂ් පෙරේරා එඩිටර්. ඉතින් මේකේ ෂොට්ස් තිබ්බා මාර ගොඩක්. ඒ සෑහෙන ගොඩක් තිබ්බා. ඒවා එකතු කරලා කොහොම හරි අපිට අවශ්‍ය විදිහට කන්ටිනියුේෂන් හදලා මොකද මේ ටයිප් එකේ විදිහට එඩිට් කරන්න ඒ කාලේ ඒ කියන්නේ මේ වීඩියෝ එක කරපු කාලේ ලංකාවට අලුත් ඔය එඩිටින් ස්ටයිල් එක. ඉතින් කවුරුත් හිටියේ නැහැ ඒක බාර ගන්න. ඊට පස්සේ දිදුෂ් එක කරා
ඒක ලස්සනට එයා ඒ වැඩේ මේ කරලා දුන්නා. ඉතින් අන්තිම මතක් කරගන්න මේක තියෙන එක ෂොට් එකක් කාර් එකක් උඩින් පණින එකක්. ඒක neverstop moving commercial එකට ෂූට් කරලා තිබ්බ ෂොට් එකක්. ඉතින් ඒක උෂාන් පෙරේරා මතක් කරගන්න ඕන. උෂාන් තමයි ඒ කායකේ ජම්ප් එක දාන්න එක ලේසි වැඩක් නෙමෙයි. කාර් එක තනි කරු බෑනවා. මට කිව්ව විදිහට ඉස්සරහා ඒක කොහොමද කැඩිලා ගිහිල්ලා තියෙනවා මේ ජම්ප් එකෙන් පස්සේ. ඒකත් අර ඒ වගේ ස්ටාර්ට් එකක් කරන්න බය නැති වෙන්නත් ඕනේ ෂූට් කරන්නේ. ඒ වගේ එක ඩ්‍රයිව් කරන්න ඉතින් උෂාන්වත් මතක් කරන්න ඕනේ. ඒත් එක්කම සියට් ආයතනයේ මිස්ටර් මිශ්‍රී ලතීෆ් ඒ වගේම මිස්ටර් රවි ඩඩ්ලානි මතක් කරන්න ඕනේ. ඉතින් ඒගොල්ලෝ තමයි මේකේ කන්සෙප්ට් එකක් දීලා මේ මේ විදිහට කරමු කියලා. ඉතින් ඒගොල්ලෝ සෑහෙන සපෝට් එකක් දුන්නා. මිස්ටර් මිශ්‍රීව මතක් කරන්න ඕනේ. එයා මේ ෂූට් එකට ඇවිල්ලා සමහර ෂොට්ස් බලලා අස්සලන ෂොට් එක මේ එයාපෝට් එයාපෝස් එකේ එයාපෝට් එකේ ගත්ත ෂොට් එක එහෙම එයා සෑහෙන ඇතදී අපිට ගොඩක් දේවල් වලට උදව් කරා. ඉතින් ඒගොල්ලෝ මතක් කරන්න ඕනේ. ඒ වගේම ඉතින් ඊට පස්සේ අතිපට මේක ඉවර කරලා මේක අපි බයික් ලෝන්ච් එකක් කරා. ඒක අපි කරේ ජයික් හිල්ටන් එකේ. ඉතින් මේ විදිහට තමයි මේ වීඩියෝ එක හසින්දුව කෙරුණේ. තවත් වීඩියෝ එකක් මම අරන් එන්න ඉක්මනින්ම එතකම් පරිස්සමෙන් ඉන්නවනේ. You needed a hero, we became it. You took the journey, we helped you make it.